දත්තල සංවේදීතාවය නිසා ඇතිවන වේදනාව ඔබත් පරාජය කරන්න. Dove Sensitive Expert by Signal. පසුගිය 19 වෙනිදා සිට ඇදහැලෙන අධික වර්ෂාවත් සමග දිස්ත්‍රික්ක 13 කට බලපෑ ආපදා තත්ත්වයේ හේතුවෙන් පවුල් 19072 කට අයත් පුද්ගලයන් 65316 දෙනෙකු පීඩාවට පත්ව සිටිනවා. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය සඳහන් කළේ පුද්ගල මරණ 5ක්, තුවාල සිදුවීම් 6ක් සහ එක් පුද්ගල අතුරුදන් වීමක් මේ වන විට වාර්තා වන බවයි. නිවාස 62කට පූර්ණ හානි සිදුව ඇති අතර අර්ධ හානි සිදුව ඇති නිවාස ගණන 1463ක්. එමෙන්ම ආරක්ෂිත ස්ථාන 133ක පුද්ගලයන් 17736ක් රැඳී සිටිනවා. මහවැලි ගඟ පිටාර ගැලීමෙන් සෝමාවතිය පුදබිමට පිවිසෙන මාර්ග සියල්ල සහ පූජා භූමිය තවමත් ජලයෙන් නැටවී ඇති අතර අද පෙරවරුවේ එහි තේවා කටයුතු සිදු කරනුයේ බෝට්ටු මගින් ලගාවීමෙන් පසුවයි. අඩි 20 බැගින් විවෘත කර තිබූ කලාවැවේ වාන්දරොඩු දෙක මේ වන විට අඩි 15 දක්වා අඩු කර තිබෙනවා. කෙසේ වෙතත් පසුගිය දිනවල තිබූ එහි සැඩ පහර හේතුවෙන් කැකිරාව ගල්නෑව මාර්ගයේ මෙම පාලමට හානි සිදුව ඇති ආකාරයයි මේ. විලච්චිය වැව වාන්දැමීම නිසා විලච්චිය ප්‍රදේශය වගා කර තිබූ කුඹුරුවක්කර 2000ක් පමණ ජලයෙන් නැටවී තිබෙනවා. මඩකලපු ඉලුප්පඩිචේන සිට තොප්පිගල දක්වා දිවෙන මාර්ගයේ මාදුරුව මතින් ඉදිකර ඇති මාවඩි ඕඩේ පාලම අසලින් කාදණයට ලක්ව තිබෙනවා. මහවැලි ව්‍යාපෘතිය අවසන් ජලාශය වන මොරගහකන්ද කුලසිංහ ජලාශය මේ වන විට පිටාර මට්ටමට ආසන්නව පවතිනවා. උන්නිච්චේ සහ රූගම් වැව් වාන්දැමීමෙන් මඩකලපුව දිස්ත්‍රික්කයේ වවුනතිව් චෙංකලඩි කිරාන්නැතුළු ප්‍රදේශ රැසක වී වගා කළ කුඹුරුවක්කර 50,000ක් පමණ ජලයෙන් නැටවී තිබෙනවා. මෙ අතර ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද පෙරවරුවේ අනුරාධපුර ජනාධිපති මන්දිරයේදී දේශපාලන නියෝජිතයින් හා රාජ්‍ය නිලධාරීන් හමුවී ආපදා සහන වැඩපිළිවෙල සම්බන්ධයෙන් සාකච්ඡා කළා. සහන සැලසීම අධිර 2ක් යටතේ සිදුවන අතර ආපදාව සාවේදීමෙන්ම ආපදාව පහවයාමෙන් පසු වැඩපිළිවෙලද ඊට අයත්. අනතුරුව ජනාධිපතිවරයා ආපදා තත්ත්වයෙන් විපතටපත් ජනතාව හමුවීමට රාජාංගනයේ යායේ 2 දුටුගැමුණු විහාරස්ථානයට පැමිණියා. අද ආපහු එන්න බෑ. මොනද කරන්නේ? ඉගෙන ගන්න. ඊයක් තමයි බලන්න. ගන්න ඔය ප්‍රමු බලකාය. මේ වගේ තමයි ගන්න. ඉන්පසු රාජාංගනේ යායේ 9 බෝධිරාජාරාම විහාරයේ වෙත පැමිණි ජනාධිපතිවරයා ආපදාවෙන් පීඩාවට පත් ජනතාවගේ අවශ්‍යතා සොයා බැලුවා. Maxis, number one tie in Sri Lanka.